ස්ටෝරි එක. නෑ නෑ එහෙම හපන්නේ නෑ. හපලා නම් දෙන්නේ නෑ. හපන්නේ නෑ. දැට යන්නේ නෑ ඉක්මනට සිමෙන්ති යන්න. නෑ නෑ ගෙටම තමයි යන්නේ. ඈ? කොච්චර එළියෙන් තිබ්බත් ගෙටම තමයි යන්නේ. එළිය යන්නේ නෑ. හැරෙන්න මේ පැත්තට කරලා මෙහෙන් ඉස්සරහට යන්නේ. ඒ ගෙටමයි යන්නේ. ඔව් උඩ කර කර යන්නේ ගෙටම. ඌ යන්නේ දැනට නේ. යන කාමරේට ගිහින්. එයා කාමරේටම යනවා. ඔව් කාමරේටත් යනවා. ඔය පැත්තට යනවා. රෑට නිකන් එළි දාලා තියන් තියෙන්නේ නේ. දොරවල් වහලා. ඔව් යන්න බෑ පොඩි පොඩි ඉඩක් ආව ගියයි. අන්න ඒකනේ. ඔව්. රෑට දඟලනවා නෙවෙයි රෑට. රෑට දඟලනවද? මේ දැන් මෙයාට දෙන කුකුලේ දෙන්න. කුකුලේ. ඔව් රෑට තමයි ඇවිදින්නේ දැන්. කොච්චර කාලයකද ඒක කුකුල දෙන්නේ? මේ ගේ සතියක්. පුරා ඇවිදිනවා. සතියක් දෙන්න. ගේ පුරා ඇවිදිනවා. ඔව් ඇත්තරි නෑ කුකුල දාලා ඉන්නේ. ඒ කුකුලේ දෙන ඔව් දෙනවා. මේ අපේ ගෙදර පිටිපස්සේ තිබුණා. වඩා අල්ලන්න හයි එකට අල්ලන්න. 55 මේ කියවන වෛරවන්නේ. ඈ ඔව් වෛරවත් වෙන මෙහාට යනවා වල් යනවා. නෑ නෑ ගැහුව ගැහුව ඔටෝ එකක් ගැහුවා. ටක් ගාලා අඳුර ගන්න පුළුවන්. හරි. ඔව්. සතියකට පිටරයක්. ඔව් සතියකට සැරයක් විතර ඒට අවශ්‍ය වෙලාවට ගිහින් දාලා තියෙනවා. එන් දාලා තිබ්බහම ගිලිනවා. ඔව් බඩගින්න නම් ගන්න. දැන් උන්ට ඕල්ලට දාලා තියෙන්නේ. ඔව් විතර දාලා තියෙනවා. ඕල්ලට කෑවා. ඔව් ඕල්ලට කෑවා. දෙක තුන කිලෝ සමහරක් වෙලාවට. ඇත්තේ? ඔය ඉන්නේ. ටිකක් අර සයිස් එක තමයි. ඔව් ඒ වගේම තමයි. කලර් එක විතරයි වෙනස්. ඒ මං හිතන්නේ නාග. චූටි. ඔහු දිහා බලලා වෙන වීඩියෝ දාන්න. දැන් මෙයාලා වල දිගේ යන්නේ නැහැ ඒ නිසා. අඩුයි නේ. දකින්නේ නැහැ. මේ අයියා මොකද ලස්සන තමයි ඉන්නේ. මෙයාලා ගෙදර දැන් ඔය මේ ආමාශ කොච්චර අයියා දිගට තියෙනවද? ඔව් දිගට තියෙනවා. මේ හරි මේ හරි සෑහෙන දිගට තියෙනවා. ඒක ගැරන්ඩියා වගේ ටිකක්. තෙලිස්සා තොල ඉස්සිලා කියන්නේ බලන්න තොල ඉස්සිලා තියෙන්නේ. ඒ තියෙන. තොල ඉස්සිලා තියෙන තමයි තෙලිස්සා කියලා කියන්නේ. තොල කිසි අපිට පේන්නේ නැහැ කොහොමද නේ? තියෙන ඉස්සිලා? හ්ම්. උඩ ඔළුවේ බලන්න. උඩ පොඩ අල්ලන්න තොල ඉස්සිලා. උඩ තොල නිකන් ඉස්සිලා වගේ තියෙනවා. ඔව් උඩ තොල තියෙනවා. ඒ හරි. ඉස්සිලා? හ්ම්. එයත් සිනද? ඔව්. ගම් කැටියා. බත් කැටියා. බත්. මේ කට්ටියව දැක්කම නිකන් මිනිස්සු සතෙක් වගේ හිතෙනවා. ඔව් මිනිස්සු මරන කරවලයි කියලා මේ වෛරමට මේ මම බුදු කරවලාගේ වෛරමත් මෙහෙම තියෙනවා. කළු කරවලා කළුයි නේ නේ. ඔව් කළුයි. අර මාපිලා සයිස් එකට නෑ චල ලොකු. සාමාන්‍ය මාපටන් ඉන්නක් අපේ ඔය සයිස් එකට. මහත මේ හීනි දිගයි. ඔව් හීනි දිගයි. ඌක බලන්න කුල්ලි හැටි හොඳේ බලා ගන්න. ගෙලා වී අකුරු ෂේප් එකක් තියෙන්නේ. වී ෂේප් එකක් තියෙන්නේ. චන්ද කට්ටිය වගේ නේ. නිකන් කළුයි සුදුයි. තියෙන ඔළුවේ බලන්න තියෙන වී එකක් එකේ ඔළුවේ තියෙනවා. හ්ම්. අර අනිත් එක ඔළුවේ තියෙන ඉරි දෙක මුකුත් තියෙනවනේ. අනිත් මාපිලාගේ තියෙනවනේ. ඔව් ඔව් ඒ ඉරි දෙක අර ඉරි දෙක දෙක තියෙන දෙකක්. පොඩි වෙනස්කම් තියෙනවා. පාට වෙනස එන්නේ එයාලගේ නේ. ඔව් පාට වෙනස. ඇස් දෙක එක ඒ ලයින් එක වෙනස් ලොකු. හ්ම් මේ ඌ එක සයිස් එක නේ. හරි. අල්ලන් ලොකු කුරුල්ලෝ කියලා වගේ නේ. ලොකු කුරුල්ලෝ අල්ලන් ඉන්නවා. බලන්න මුන් නිශ්චල ඉන්නේ ඇති නෑ නිශ්චල ඉන්න බෑ නෑ නිශ්චල ඉන්නවා. බයයි. දඟලන්නේ නැහැ එච්චර නේ. ඔව් අරුන් අනේ කාලා තියෙනවම තමයි තියෙන්නේ. අරුන් කාලා දඟලන අනිත් අය. මේ කට්ටිය කපනවද මේ? ඔව් පෑගුණොත් වගේ ඉතින් ඕන සර්පෙක් කපනවා. කපනවා නේ. එයාගේ ආරක්ෂාවට. බය කපනවා. ඔව්. මෙයාට මොනවා කෑමක් දෙන්නේ? එයාලත් මස් තමයි දැන් පොඩි මස් කෑලි කවන්න. තීරු කපලා. ඔව් කවන්න. කවන්න. ඕන. තීරු වල ගැට ගහලා තියන්න. නෑ මස් අරගෙන කන්නේ එහෙම කන්නේ නෑ. පොඩි අය. ඒකම කනවා. ඔව් කාලා හිමීට මේ කරන්න ඕන. පොඩ පොඩ පුරුදු. ඒක ඊට පස්සේ මේ වුණාට පස්සේ අවුලක් නෑ. කලබල වුණොත් දානවා. කලබල කරොත් අපි කාලා නෝමල් හිමීට තියලා දිග ඇරිලා. ඔව් දවසක් විතර ඉන්න අරින්න දෙන්න ඕනේ. ඔව්. එළි ඉන්නවා නම් සාමාන්‍ය මොන සත්තුද කන්නේ? මෙරි හූනෝ ඇටි කිචි පැටව් ඒ වගේ සත්තු තමයි කන්නේ. පොඩි පොඩි සත්තු යට ඉන්න පුළුවන්. ගෙම්බෙක් වුණා තමයි කො මල් සරා පැටව් ටික පොඩි පැටව්. මල් සරා මල් සරා ඌ ඇත්තටම මල් සරා. මල් සරා නෑ? නෑ මල් සරා. ඇයි ඇත්තටම? ඇත්තටම වැඩි කාලයක් තියාගන්න බෑනේ එනෝනේ වන ජීවි. ආ උන් සහන් තියන්නේ. කරවල විශේෂ. ඔව්.. ඊළඟට කර වෙලා. දැන් ඊළඟට කර වෙලා. කලාතුරකින් මේ පළාත. මෙයාගේ විෂ අඩුයි නේ. විෂ අඩුයි මෙයාගේ. ඔව් මෙයා විෂ නෑ, මෙයා විෂ. ඔරිජිනල් කර වෙලා ගියේ දැන්. වේගවත් නේ. ඔව්. ඔය පොල් මල් කරලා නේ. ඔව්. දැන් අර දණ්ඩ, දැන් අර දණ්ඩ කියලා තමයි කියන්නේ. ඒක දණ්ඩ වගේ තමයි කොහොමද කොහොමද ඇඟිල්ල වැඩි. ඔව්. දැන් කොච්චර මේ ගේ ඇතුළේ හිටියද එළියට දැම්මම යනවනේ. ඔව්. ගහන අර හීලෑ කියලා එහෙම එකක් නෑ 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 එහෙම එකක් නෑ. ගිය නෑ අර වෙන සත්තු වගේ ආයි එන්නේ එහෙම. දැන් මතකද? මෙයාගේ නම් දැන් හැම පරණයි වගේ. ඔව් දැන් හැම ගානම හිටුවා. සති දෙකක් විතර යනවා. සති දෙකෙන් දෙකට ගලවනවා නේ. නෑ මාස දෙකක් විතර. සති දෙකක් විතර වගේ යනකොට නෑ. මේ අලුතෙන් ආව ගමන් තනි සුදු ගාත වියට ඇතිනේ. ඔව්. ඔය හැම ගලම ලස්සන. ඔන්න බෑ. යා සීමාවට ගිහලා කරදරයක් කරොත් තමයි. ඔව් පට්ට. චාර්ජ් වෙන්නේ දැන් හොඳේ. ආ මෙහෙ හැරෙන්න මෙහෙ හැරෙන්න බා. බලන්න මොකද කියන්නේ. අම්මේ අපි මෙහෙ හැරෙන්න බානේ. ඒ නෑ. නෑ හා. දැන් ඡායාවක් වගේ තමයි පේන්නේ. ක්ලියර් නෑ. ඒක පේන්නේ නැත්තේ. ඡායාවක් ක්ලියර් නෑ නේ අපිට වගේ. ක්ලියර් එකක් නෑ නේ. දැන් ඇති වගේ නේ. නෑ. කියන්න ආවේ. එලවන්නේ නෑ නෑ එලවන්නේ නෑ. ඒක සීමාවට ගිහලා කරදරයක් කරොත් තමයි. ආ පැන පැන නෑ නෑ අපාගෙන ඉන්නේ එහෙම එහෙම තමයි. මෙයාගේ නම් දැන් හැම පරණයි වගේ. ඔව් දැන් හැම ගානම හිටුවා. සති දෙකක් විතර යනවා. සති දෙකෙන් දෙකට ගලවනවා නේ. නෑ මාස දෙකක් විතර. සති දෙකක් විතර වගේ යනකොට නෑ. මේ අලුතෙන් ආව ගමන් තනි සුදු ගාත වියට ඇතිනේ. ඔව්. ඔය හැම ගලම ලස්සන. ඔන්න බෑ. යා සීමාවට ගිහලා කරදරයක් කරොත් තමයි. ඔව් පට්ට. දිගට දිගට තියෙනවා. අපේ වගේ. ඒ උඩ තියෙන ඉර ළඟටද? මේ තියලා තියෙන්නේ. ඒක මෙහෙම තියෙනවා. මේ මේවට ආ මේ මුදු වගේ මේ කෑලි වලින් තියෙන්නේ නේ. ඔව් ඒ නෑ. ඒ වයර් කෑල්ලක් නෙවෙයි. තද කරගන්න ඒවයි. නෑ වයර් කෑල්ල මේ වයර් කෑල්ල කෙල්ල තියෙනවා. ආ. මෙහෙම තියෙනවා දිගට දිගට. ආ මේන් කෑලි ගොඩක් තියෙනවා නේ. ඔව් එහෙම දිගට අපේ වගේ. ඒ අස්තිර නිසා වගේ තදට අල්ල ගන්න පුළුවන්. කොඳුරට පිඹුරගේ. පිඹුරගේ කොඳුයට පේලි. පිඹුරා. ඔලු කොට්ටක් නෑ උට. ඔලු කොට්ට ගහලා නෑ..